ගෙදර සාලේ ඉඳලා කුස්තියට යනකම් ඕන බඩුද තියෙන්නේ එපා බඩුද? මාස ගානකට ඉඳගත්තේ නැති පුටු නෑ ගෙදර. මාස ගානකට ඉඳගෙන නෑ පුතා පුටුවේ. නමුත් පුටු තියෙනවා. කාට හරි දීපා. හිතෙන්නේ නැනේ දෙන්නනේ. මකුළු දැල් බැඳ තියෙනවා. සමහර තියෙනවා පුටු රුපියල් ලක්ෂ 1.5 පුතා පුටු. ඒ සෙට් එක. ඒක ගෙනල්ලා සාලේ පැත්තකින් තියලා ෆොටෝ තියලා තියෙනවා. උපාධි ෆොටෝ, මගුල් ෆොටෝ, පොඩි උන්ගේ ෆොටෝ අර පුටු වලින් තියලා. මං දවසක් ඇහුවා නෝනා ගිලම්පස හදනවා මහත්තයාගෙන් ඇහුවා මහත්තයා ඔයාලා මොන જાති කෙරුවත් හොඳ නෑ අප්පා. ඇයි හඳුන්නේ කවුරුවත් මොනවත් කිව්වද? මං කිව්වා නෑ කවුරුවත් මොනවත් කිව්වේ නෑ. මගේ ඇහැටම පෙනිච්ච හින්දා මම මේ කියන්නේ. නෝනා එතකොටම ගිලම්පසේ කරන් ආවා. මං කිව්වා මේ ලෝකෙ මූණිච්චාවට උඹලා පූජා කරන්නේව මට එපා කියලා. මහත්තයාගේ මූණ දිහා බලලත් මගේ මූණ දිහා බැලුවා. ඇයි හම්දුනේ? නෑ ඔයාලා දැන් අපිට ගෞරව කළාට ආදරය කළාට ඒක බොරුවටනේ කරන්නේ වංචාවටනේ. ඇත්තටම ආදරේද ගරුයිද? ආයේ එහෙනම් ස්වාමීන් වහන්සේ අපි බොරු කරනවද? මං කිව්වා උඹලා එහෙනම් හාමුදුරුවරුන්ට හොඳම જાතිය දෙන්න එපැයි. හොඳ මෙව්වා තමයි ස්වාමීන් වහන්සේ මේ. මං කිව්වා මේ බලා පියාඩේ. මට ඉඳ ගන්න දාලා තිබිච්ච එකේ ඒ රෙදි කෑල්ල උස්සලා මම මෙහෙම පෙන්නුවා මේ බලා පියාඩේ මට ප්ලාස්ටික් පුටුවක් තියලා ඉඳ ගන්න. අර රුපියල් ලක්ෂ 1.5ක් විතර වටිනා පුටු සෙට් එක අතන. උඹේ මිනිහට ඉඳ ගන්න දෙන්නෙත් නෑ මට ඉඳ ගන්න දෙන්නෙත් නෑ උඹ වදාපු දරුවෙකුට ඉඳ ගන්න දෙන්නෙත් නෑ උඹ වදාපු අම්මට ඉඳ ගන්න දෙන්නෙත් නෑ. ඒකේ ෆොටෝ ගෙනල්ලා තියෙන ඈ බොල ෆොටෝ තියන්නේ පුටුවේද? ඒ ගමන මහත්තයාට පොට පෑදිලා මහත්තයා කියනවා අන්නේ අපේ හාඳුනේ සහතික ඇත්ත මේ මේකිට හෙන ගහලා මේකි කරපු අපරාධේ මගේ පඩිය උකස් තියලා ඕක ගෙනාවේ. මගේ පඩිය උකස් තියලා කිව්වා ගෙනාවේ. මාන්නෙට ගෙනල්ලා අතන තියලා වහලා තියෙනවා. ඒකේ කවුරුවත් ඉඳගනී කියලා එක මෙවලන් තියලා තියෙනවා. පෙරේතකම විතරනේ පුතා. මිනිස්සුන්ගේ ඇස්වලට පේන්න බඩු මුට්ටු තියලා මිනිස්සුන්ගේ ඇස්වලට පේන්න කෑම බීම තියලා හොඳට බලන්නකො හාමුදුරුවරුන්ට දානේ පිළිගන්නවනේ. දානේ ගෙදරක දානේ පිළිගන්නවා. සලාද. ඉතින් සලාද පිළිගන්නනකොට හාමුදුරුවරුන්ට දම් බලඳන ක්‍රමයක් තියෙනවා පුතා. එක්කෝ ආරාධනා කරනකොට කියන්න ඕනේ කැත්ත අරන් එන්න කියලා. එහෙනම් හාමුදුරුවෝ කැත්තත් අරන් යනවා. සලාද කොලයක් මේ විතර ඇති පුතා. සලාද කොලේ මේ විතර ඇති. ඒකෙන් තියලා තියෙනවා අර්ථාපල් බෑයයි. බීට් පළුවයි. මෙහෙම උඩට රුවන්වැලි සෑය වාගේ උඩට තියලා අමුන්නලා. ඒ ඔක්කොම ටික තියලා අර කොලේ උඩේ. ලොකු හැන්දක් ගෙනල්ලා සවල වාගේ අරවට යටින් ගහලා දාන පාත්‍රයේ උඩින් තියනවා. බත් මාළු පිණි ඔක්කොම වැහිලා ගියා සලාද කොලේ තියපු ගමන. දැන් හාමුදුරුවෝ හාරන්න ඕන පුතා යටි. හාමුදුරුවෝ හාරන්න ඕන බත් මාළු පිණි ටික හොයන්න යටි. ඇයි අර සලාද කොලේ කපලා ඉවර වෙලා අර අල කෑලි ටික බීට් අල ටික තක්කාලි ලුණු ටික කපලා කලවම් කරලා හාමුදුරුවන්ට වළඳන්න පුළුවන් වෙන විදියට හාමුදුරුවරුන්ට කටින් හපලා අහකට ගන්න තහනම්. මුකේට අතුල් කරපු දෙයක් එහෙමම අතුල් කරනවා මිසක් භාගයක් කාලා භාගයක් ආපහු ගන්න තහනම්. මේක අර කොළ සහ අරවා දැක්කහම පුතා පිහියක් ඇත්තක් නැතුව ඒවා වළඳන්න භික්ෂුන් වහන්සේලාට තහනම්. භික්ෂුන් වහන්සේට ධම් වළඳනකොට රකින්න ශික්ෂාපද 10ක් තියෙනවා. කෝටියක් සම්බර සීලය කියලා තියෙන ඒ හින්දා. ඔයාලගේ උඩඟුකම පෙන්වන්න මල් දාලා හදනවා. මල් දාලා
ඒකොල්ල හාඳුරුවරු අපායට යවනවා. හාඳුරුවරු ඉක්මනින් අපවත් කරන්න හදන දාන තියෙන්නේ. ගෑනු විශේෂයෙන්ම උද්දච්චකමට කරපු අපරාධේ. ගෑනු ඔය අපරාධ කෙරෙන්නේ. පිරිමි නෙමෙයි. පිරිමි බලාගෙන ඉන්නවා මොනවා කෙරුවත් මරනවා නම් මරාපියව දෙනවා නම් දීපියව. අපි පැත්තක. හැබැයි ඒ වගේම පිරිමියෙක් කෙරුවොත් වැඩක්. ඒක හරි සුද්ධයි පුතා. හරි සුද්ධයි පිරිමියෙක් වැඩක් කෙරුවොත්. ඒක අත ගහන්න දෙයක් නෑ. ඒක අහලා දැනගෙන අවබෝධ කරගෙන තමයි කරන්නේ. මාන්නෙට කරන්නේ. එහෙම ගතියක් තියෙනවා. ඒක සංසාරේ ඉඳලා අර පිරිමිකමත් එක්කන් අරන් ආපු එකක් පුතා. ඕක සංසාරේ ඉඳලා ගෑනුකමත් එක්කන් අරන් ආපු එකක්. මෙදාපාර ගෑණියෙක් වෙලා ඉපදුනෙත් අර ගියාත්ම කරාපුවට ඒ සංසාර පුරුද්දට මෙවුන්දලා තවත් අර භාග වැඩම කරනවනේ. පිරිමියෙක් වෙන එක පුින්නතුනේ පෙර පින් බල. ගෑණියෙක් වෙලා උපදින්නේ ඒ තරම් පින් නැති හින්දා. ඔබ අතින් සංසාර ගමනේදී වැරදි කීපයක් වෙලා තියෙනවා. කාමයේ වරදවා හැසිරිලා. කාමයේ වරදවා හැසිරිලා. ලිංගික පෙරේතකම් තිබිලා තියෙනවා. හිංසා කරලා තියෙනවා සත්තුන්ට. පිදිය යුත්තම් පුදලන. ඒ නිසා ඔබ මේ මනුලොව එකම ගෘහ ජීවිතයේ වුණත් පිරිමියෙකුට වඩා දුක් විඳිනවා ගැහණියක් ගේ ඇතුළේ. හොඳට බලන්න නැද්ද කියන්නේ? ඒක ජන්මයෙන් උරුම කරන් ආවේ. ගෑනු ළමයෙකුයි පිරිමි ළමයෙකුයි දෙන්නේ පිට්ටනියක සෙල්ලම් කර කර ඉන්නවා. හරිද? ඉස්කෝලේ හිටමුකෝ අවුරුදු 12යි. සෙල්ලම් කර කර ඉඳිද්දි මේ ළමයි දෙන්නම වැඩිවිය පැමිණෙනවා. කොල්ලා දන්නේ වැඩිවිය පැමිණිච්ච බව කොල්ලා බෝල් ගහනවා තව පිට්ටනිය. හැබැයි ගෑනු ළමයා වැඩිවිය පැමිණිච්ච බව ගෑනු ළමයා දැනගන්නවා. අහල පහල අයටත් දැනෙනවා. ඊට පස්සේ මේ ළමයාව අල්ලගෙන ටීචර්ලාට කියලා ටීචර්ලා අරගෙන ඇවිල්ලා මේ ළමයාව ගෙනින් ඉස්කෝලේ කරුවල කාමරයකට දාලා වහනවා. ගෙදර අයට පණිවිඩය යවුවාම ලොකු සීට් එකක් ගෙනල්ලා කෙල්ලෝ වහනවා. කෙල්ලෝ වහලා වාහනයක දාගෙන අරගෙන යනවා. දැන් මොකද්ද සිද්ධ වුනේ? කොල්ලයි කෙල්ලයි දෙන්නම වැඩිවිය පැමුණුණා. අර ඌ බෝල් ගහනවා මේ කිහිරේ ගියා. මේක ගෑනුකම හින්දා වෙච්ච එකක්ද නැද්ද? ගෑනුකම හින්දා. එදා ඉඳලා ඔය ළමයාට ඍතු කාලයකට මූණ දෙන්න වෙනවා. ඒ වෙලාවට පුතා ශාරීරික වේදනා, කායික වේදනා, මානසික වේදනා, සමාජ ධර්ම වලට අසු වෙන සමාජ ගැටලු මේවා ඔක්කොට මූණ දිදී ඉදිරියට යන්න ඕනේ. විවාහයකට ගිහිල්ලා දරු ගැබක් හටගත්තොත් ඒ දරු ගැබේ බර තනියම දරන්න ඕනේ. මිනිහා 4:00ක් මං ඉතුරු 4:00 තමුසෙ බෙදුව හැකිද? බෙදන්න බෑ. බෙහෙත් විදිනවා කිල්නික් එකේ. ජේසුස් වහන්සේට ඇන ගැහුවා ටිකයි බබාලා හම්බෙන්න ඉන්න කෙනාට විදිනවා බොමයි. අඟල් දෙකේ කටුවක් අරන් මෙව්වා ඉදිමෙනකම් විදිනවා. මිනිහට විදිනවද? නෑ ඌ ගිහිල්ලා බලාගෙන ඉන්නවා මේ. ඌට විදින්නේ බබා කාගේද? බබාත් උගේමයි. හැබැයි ගෑණි හදනවා හදන එවුන්දව භාගෙට මරනවා. අර ගැබ්බර වැඩි වෙන්න මෙවුන්දාගේ ගර්භාෂය පුළුල් වෙනවා. පිට මාංශ පේශියට තද වෙනවා උදරේ. උදර බිත්තිය නෙරා යනවා. ඊට පස්සේ මාංශ පේශි පුපුරනවා. පිට චර්මයට හේතු වෙනවා. පිට චර්මයක් පුපුරනවා. පුතා ගැබිනි අම්මා කෙනෙක් බබාලා හම්බෙන්න කිට්ටු වෙනකොට තොල්පොටවල් පිපිරිලා තොල්පොට ඉදිමිලා මූණ ඉදිමිලා අතපය ඉදිමිලා කකුල් ඉදිමිලා කකුල් පුපුරලා යන්න බෑ, නැමෙන්න බෑ, ඉඳ ගන්න බෑ, නිදියන්න බෑ. පුදුම අපහසුතාවයකින් දුක් විඳින උත්තම මාතෘත්වයට එන්න ගෙවන කරුමේ සියසින් අපි දැකලා නැද්ද? ඒ වේදනාව දරුවෙකු ප්‍රසූත කරන ඒ වේදනාව කවදාකවත් මේ පිරිමියෙකුට ජීවිතේට විඳින්න වෙනවද? විඳින්න වෙන්නේ. මං ඒකයි කිව්වේ කර්මානුරූපව ඔබ පෙර සංසාර ගමනේදී
අරගෙන ආපු අකුසල කර්මයක බලය තියෙනවා මනුලොව ඉපදුනත් පිරිමියෙකුට වඩා අඩු කුසල ශක්තියකින් යුක්තයි. ඒ නිසා පිරිමි වාසනාවන්තයි කියලා මම නිකන් නෙමෙයි කිව්වේ. ලෞතර බෞද්ධ දර්ශනයට අනුව කර්මානුරූපවම ලබාගත් උතුම් ගුණයක්. ඒක හැබැයි පිරිමින්ට තේරෙන්නේ නැහැ. පිරිමි ගෑනු වාගේ වෙලා. සමහර පිරිමි ගෑණිව කුලියට යවලා මේකා ගෙදර ඉඳගෙන බත් කනවා. ලැජ්ජහේ බෑනේ පුතා. ගෑනු රට යවලා දාස් ගානක් ගෑනු පිට රට අරාබියේ වැඩ කිලිකුණු හොදනවා. ඒකොල්ල සල්ලි ටික මේකට එවුවාම මේක කාලා බීලා සූට් එකක් ලස්සනට ඇඳගෙන 10 කොලේ නමලා සාක්කුවේ පේන්න දාගෙන ෆෝන් එකක් අරන් පෝරුවක් වාගේ කනේ තියාගෙන අමතමින් අනෙක් සුන්දරීලට මේ යනවා. කටගොන්නක් බීගෙන පුදුම ජරා චරිත පුතා. පිරිමි උනාටත් නින්දා සහගතයි. මේ දෙරනේ සිහල දීපේ මනුලෝ එහිඳ අවබෝධයෙන් ගැහණු පිරිමි භූමි භාගයන් තේරුම් අරගෙන ඔබ ඔබේ ජීවිතය නිර්මාණශීලී කරන්න මහන්සි ගන්න ඕන. සීලය කියලා කියන්නේ පින්නතුනි හිත කය වචනය කියන තුන්දොරම රැකගෙන ශික්ෂාකාමීව කටයුතු කිරීමයි. එහිඳ අවබෝධයෙන් සිල් පුරන්න මහන්සි ගන්න. ඇඳුම් වලින් නෙමෙයි. අනිත් එක නාකි වෙලා නෙමෙයි. සිල් ගන්න ඕනේ වයස තමයි පුතා. ළමා වයස, ගැටවර වයස, තරුණ වයස. ඇයි? සිල් බින්දෙන්නේ ඒ කාලෙටනේ. සිල් බින්දෙන්නේ ඒ කාලෙට. හොඳට බලන්නකො නැද්ද කියලා. මේ නාකි අම්මලාටින් සිල් බින්දෙනවද? නැහැ. නාකි තාත්තලාටින් සිල් බින්දෙනවද? නැහැ. බින්දුණු සීලයක් වුණා දැන් බින්දින්නේ නැහැ. උන්දලාගේ වයසත් එක්ක ශරීරයේ බැරිකමත් එක්ක සමාජයේ පුළුල් බවත් එක්ක මේ උන්දලා හීලෑ වෙනවා. හීලෑ වෙලා පිළිවෙලකට යන්න මහන්සි ගන්නවා. ඒ ගමන කොච්චර පිළිවෙල වෙලාද කියනවා නම් බැරි ගාතේ පන්සලට එනවා සිල් ගන්න. ගෙදර හිටියත් සිල් තමයි. එයාලා කඩන්නේ. හැබැයි ගැටවර වයස, තුරුණු වයස සහ මැදියම මේ කාලෙදි පුතා පුදුම විදියට අපේ සිල් බින්දෙනවා. ආන් ඒ කාලෙදි හීලෑ වෙන්න පුළුවන් නම් ලස්සන ගමනක් යන්න, බෝසත් ගමනක් යන්න පුළුවන්. කුමර බඹසර සිල් රැකගෙන ඉගෙන ගන්න දරුවෝ ඉගෙන ගන්නට ඕන. විවාහයේදී පින්නතුනි බිරිඳගේ සීලයත් සැමියාගේ සීලයත් මොකද්ද බිරිඳගේ සීලය? කසාද බැඳපු එක්කෙනෙක් කියන්න බහන්න බිරිඳගේ සීලය. අවල්ලේ උයයිද? ඒකට කියන්නේ පතිවෘතා සීලය. පතිවෘතා සීලය යසෝදරාව ගාව තිබ්බේ. ඒ පතිදම් සීලය තියෙන්න ඕන. පිරිමියෙක් ගාව තියෙන්න ඕන සීලය. දැන් අරුන්දා පතිවෘතා සීලය රකින්නකොට පිරිමියා මොකද්ද රකින්න ඕන එක? ඌට ඕනේ නැද්ද? ඒක තමයි පුතා පතිනි වෘතාව. පතිනි වෘතාව. පතිනියෝනේ. අරුන්දා පති වෘතාව රකින්නවා මෙවුන්දා පතිනි වෘතා සීලය. පතිනි වෘතා සීලය කියන්නේ මොකද්ද? තමන්ගේ බිරිඳ අභිභවා නොයමින් තමන්ගේ බිරිඳගේ සිත් පරිදි විවාහ ජීවිතය paludu නොවන ආකාරයට සිල් රැකීම. පතිවෘතාව කියන්නේ ස්වාමියා අභිභවා නොයමින් ස්වාමියා මත සෑහෙමින් රැකගනු ලබන ශික්ෂණයට කියනවා පතිවෘතා සීලය. මොන තරම් අඩුපාඩුවක් සිද්ධ වුණත් තමන් බින්දින්නේ නැහැ පුතා සීලය. ඒක තමයි සීලය කියන්නේ. දැන් යසෝදරාව දාලා යනවනේ සිද්ධාත් බෝසතාණන් වහන්සේ. නමුත් යසෝදරාව පතිවෘතා සීලය ආරක්ෂා කරගෙන ස්වාමියා එනතුරු බලා හිටියලු. ඇඬුවේවත් නැහැ කියනවනේ ඇහෙන්න. ලාදලු පොපත් සෙමින් සැලෙනසේ යසෝදරා දේවී
වාවනු බැරි තැන රහසේ හැඬුවා පෙර සංසාරේ ඇසුර මතක් වී ලාදලු බෝපත් සෙමින් සැලෙනසේ දලු බෝකොළ හුලකට හෙල්ලෙනකොට පුතා සද්දය ඇහෙන්නේ යසෝදරාව ඇඬුවලු එහෙම ඒ කියන්නේ හිතෙන් ඇඬුවලු කාටවත් ඇහෙන්න පේන්න ඇඬුවේ නෑලු ඇයි දරුවා හම්බෙච්ච දවසේම සැමියා ඇයව වැන්දමු කොට දමා තබා තියා ගියාට පස්සේ මිනිස්සුන්ගේ අනුකම්පාවෙන්නේ කා කෙරෙහිද යසෝදරාව කෙරෙහි විලාප කියා අඬන්න ගත්තා නම් සාප කරනවා තමන්ගේ ස්වාමියාට ලෝකයා එහින්දා ලෝකෙ මිනිහෙක් තමන්ගේ ස්වාමියාට යම් හෝ දෝෂයක් තියයි කියන හැඟීමෙන් ඇය ඇහෙන්නවත් ඇඬුවේ නෑලු පුතා බලන්නකෝ ඒ යසෝදරාවතේ තියෙනවනේ මුව ජාතියේ වෙද පළමුව උපන්නේ එම ජාතියේ සිට නැරම මං එන්නේ කොයි ජාතියේ උපනත් මේ සියවන්නේ මේ ජාතියේ ඇයි මං තනි කර යන්නේ එදා පිපිදලෙනුම් කුලේදා වැටුනේ ජලය මැද සමිඳුරයේ බිලිඳා දනුනේ කරපු වීරිය ගොඩ ගන්න එදා හිමි රජුනේ මග ඇරියේ මන්ද මෙදා රුවැති පුතුන් වැදුවා මං වැරදිද රුවගුණ තේජසක් මගේ අඩුනාවද ගරු සරු නැති කමක් මාතින් යෙදුනාද මරු බිඳ බුදු වෙන්න හීනෙන් පෙනුනාද බලන්නකො ලෝකෙට ඇහෙන්නේ නැති වෙන්න සඳලු තලයේ ඉඳගෙන ස්වයං විමර්ශනයක් කළාලු අද ගෑණියෙක් නම් පුතා බොරලස්කෝ මෙහා කෙරෝල ඉඳලා මෙහා කෙරෝලට පෙරලෙනවා මෙහා කෙරෝල ඉඳලා එහා කෙරෝලට පෙරලෙනවා හතර වර්ගයේ නෑයන්ට කෑ ගහ කියා මේකට හෙන ගහලා මම බබා හම්බෙච්ච දවසේම ගියානේ යන්න කියලා පෙනේ යුද්ධේ නඩු දාලා බුදු වෙන්න තියා බත් කන්න නම් දෙන්නේ නෑ ඌට නම් දෙනවා බුදු වෙන්න මොන බොරුද පුතා බත් කාලා ඉවරයි මිනිහා ඊළඟට බදු ගෙවන්න ලෑස්ති වෙන්න ඕන භාවනා කර මොන බදුද හම්බෙයිද නිදහස හම්බෙන්නේ නෑ පුතා හම්බෙන්නේ නෑ ඒ තරම් පෙරේතයි දුෂ්ටයි මේ සමාජේ අපි මේ ලෝකේ ආදරෙන් වාගේ හිටියට ඇත්තටම ආදරෙන්ද ඔය ඉන්නේ නෑ දැක්මකින්ද ඔය ඉන්නේ නෑ රැකලාද අපි සිල් නෑ අපි ගාව ඊර්ෂ්‍යාව වෛරය ක්‍රෝධය මදමාන ගති පින්නතුනි සිල් නෑ සිල් බිඳලා යසෝදරාව ගාව තිබුණු සීලේ යසෝදරාව මෙනෙහි කරලා කියනවා දෛවඥයන් කී පරිද්දෙන් ඔබ බුදු වෙන්න ගියේ යයි මං හිතනවා ඒ නිසාවෙන් ඔබට බුදු බවම ලැබේවා කියලා යසෝදරාව ප්‍රාර්ථනා කරනවා පුතා ඔය යසෝදරාවතේම තියෙනවා කැලේ තියෙන කොයි දේවත් රස වේවා මලේ බඹරු මෙන් පිරිවර ඇති වේවා අව්වේ තියෙන රස්මාලා අඩු වේවා ගව්වෙන් ගව්ව දිව මාලිග සෑදේවා බලන්න කරවැන්දු කොල්ලා දාලා ගියපු උන්දා පතන පැතිරෙන මේක තමයි සංසාර පුරුද්දෙන්
සිදත් බෝසතාණන් වහන්සේ දසපාරමී ධර්මයන් පුරමින් ආ ගමන් මගේ ඇයද පුරුදු කළ ශික්ෂණය ඇයද පුරුදු කළ සීලය ඔයාලා ආදරය කරන්න කසාද බැඳපු දවසේ ඉඳලා හොඳට මෙනෙහි කරගන්නකෝ එදා අපි ළඟ තිබිච්ච ආදරය ඒ විදියටම මරණයෙන් සමුගෙන යන තාක්කල් අපි එකට පවත්වාගෙන යමුයි කියලා හදවතේ සිතුවමක් ඇඳගත්තොත් දෙදෙනාගෙන් සිද්ධ වෙන අඩුපහඩු කවරේදයි බලලා ඒවා ඉවසීමෙන් බෙදා හදාගෙන විසඳාගෙන ලස්සන ගමනක් ගියාක. ඔබ ලස්සන ගමනක් යනකොට ඔබේ දූ දරුවෝද ඒ උත්තම ගුණගරුක කීකරු අඹුසැමියෝ දෙදෙනාගේ ගුණවත්කම ඉදිරියේ නම්‍යශීලී පින්වන්ත බෝසත් දරු පරම්පරාවක් නිර්මාණය වෙනවා. ඒ ගෙදර පින්නතුනි පවුල පන්සල වාගේ වෙනවා. හේතුව ගෙදර බුදුන් අම්මාත් ගෙදර බුදුන් තාත්තාත් වැඩ ඉන්න ස්ථානය පහන් සිත් උපදවන පන්සලක්. එතන ඉන්න පොඩි උන්ද බෝසත් උපාසක උපාසිකාවෝ හින්දා. එහෙනම් ඔබ එහෙම තත්වයක් ගොඩනගා ගන්නට සිල් රකින්න ඕන. හිරියොතප්ප සිල් රකින්න හිරියොතප්ප ඕන. හිරි කියන ධනයයි ඔතප්ප කියන ධනයයි. මට ඔක්කොම කියන්න බෑ ආන් වෙලාව ඉවරයි. හාඳුරුවෝ දීපු වෙලාව ඉවරයි. ධන 7ක් තියෙනවා මන් 2ක් කිව්වේ තව 5ක් තියෙනවා. හිරියොතප්ප කියලා කියන්නේ ලැජ්ජාවයි බයයි. මේ දෙකට ලස්සන නමක් තියෙනවා. වටිනා නමක්. මොකද්ද නම? ලෝකපාලක ධර්මතා. මුළු ලෝකයම පාලනය කරන්නට පුළුවන් විශ්වීය ධර්මතා දෙකක් තමයි පුතා ලැජ්ජා බය. මොනවටද? පාපයට, අකුසලයට, නරකාදියට, අපාගාමීත්වයට තියෙන ලැජ්ජාව සහ බය අපිට තියෙනවා නම් කිසිවෙක් අතින් කිසිම වරදක් සිද්ධ වෙන්නේ නැහැ. අපේ රටේ රජ්ජුරුවන්ගේ ඉඳලා මැති, ඇමති, මන්ත්‍රී, ගමේ ඉන්න ප්‍රාදේශීය සභා මන්ත්‍රී දක්වා දේශපාලන රජ්ජුරුවන්ගේ ඉඳලා බට්ටා දක්වාම පින්නතුනි ලැජ්ජ බය නැහැ. රාජ්‍ය සේවයේත් බහුතරයකට ලැජ්ජා බය නැහැ. ඒ වගේම සමාව අවසරයි අපේ නායක හාමුදුරුවනේ. ලැජ්ජ බය නැති සංඝයා වහන්සේලාද නැත්තේ නෙමෙයි. මම හොඳට දකිනවා. හිරේ ඉන්නේ අර නිදහන් කඩලා. ඈ මීට වඩා නිදහනයක් අය කොහෙන්ද? මීට වඩා නිදහනයක් කොහෙන්ද? මේ විතර වස්තුවක්, මේ වස්තුව විතර ලැබීම් ලබන්න පින් කරපු වස්තුවක් ඔබට කවදාක්වත් නැහැ. මේ අරහත් දජේ තරම් පින්වන්තයි. මම උදාහරණයක් කියන්නම්. මේ ඉන්න හැම ගෑනු කෙනෙක්ගේම ස්වාමියාට වඩා මේ හැම ගෑණියක්ම හාඳුරුවන්ට ආදරේ. නෑ. මිනිහා හිටියට කමන්නේ ඔව් කියන්නේ ඇත්ත මං කිව්වේ. නෑ. නැත්තේ නෑ මං දන්නවනේ. ඔබ නෑ කිව්වට මං දන්නවා. බෞද්ධ කාන්තාවක් කියලා හිතන්න. ඔබම හිතන්න. ඔබ ගැන හිතන්න. උදේට මිනිහට කෑම උයනවා. නාඩුහාල් බත් තිව්වා. වෙලාවේ හැටියට සම්බෝලයක් හැදුවා. කරෝල කෑල්ලක් බැද්දා. බත් එක ගෙනත් දුන්නා. වතුර කෝප්පේ ආධාරයෙන් වේලිච්ච සම්බෝලයි කරෝල කෑල්ලයි එක්ක මේ මිනිහා ගිල ගන්නවා නැත්තම් මැරණ එක මැරනවා. වතුර කෝප්පේ තිබ්බේ නැත්තම්. පහුවදා උදේ දානේ හාඳුරුවන්ට ඔබේ ගෙදරින් කලින් දවසේ පොලොස් ගෙඩියක් හොයලා ඇඹුල උයලා දුම්මැස්සෙන් තියලා තෙල් පෑදෙන්න
කැකුළු හාල් හොයාගෙන ඇවිල්ලා හාඳුරුවන්ට සීනි වැඩි කියලා කැකුළු නිවුඩු කැකුළු බත් හදලා ගමේ භාගයකටම කුලප්පුව හැදෙන තාලෙට කරෝල වැදුමකුත් හදලා කිරි හොද්දක් හැදුවා ගිලින්න පහසු වෙන්න උම්බලකඩ ඔබලා සම්බෝලෙකුත් හැදුවා කට ගැස්මට මෙව්වා පෙට්ටියකට කෙහෙල් කොළ වට කරලා තියලා අතුරලා ලස්සනට සුවඳට සුදු රෙදකින් බැඳලා ඔළුවේ තියාගෙන ඇවිදිලා අග්‍රභාගයෙන් බුද්ධ පූජාවත් සෙසු කොටස් පාත්‍රයකට මනාව අසුරුවලා දනින් ඉඳගෙන දනිස්සෙන් ඉඳගෙන අත් දෙකෙන්ම හාමුදුරුවෝ අතට දීලා පිළිගන්නලා මාත් මගේ සැමියාත් දරුවොත් සසර වසනාතුරු දුගතියකට නොවැටි ආයුවර්ණ සැප බල ප්‍රඥා ලැබ ලෞතුරා බුදුන් දැක නිවන් දකින්නට දාන පාරමී බලයක්ම වේවා කියලා අරුන්දා හිතින් පතාගෙන මෙහෙම පූජා කරනවා. හාඳුරුවොත් බාරගෙන පැතූ පරිද්දෙන්ම එසේම ලැබේවා කියලා වළඳනවා. මට කියන්න මේ ඉන්න එක මිනිහෙකුට බත් එක දෑතින් දීලා ගෑණියක් වැඳපු දවසක් තියනවාද? අට කටු දිරාපත් වෙනකන් ඇඟලේ මස් නහර දිය වෙලා පොළවට හැලෙනකන් ඔට්ටු වෙලා හම්බ කරලා ගෙනල්ලා කණ්ඩ දීපු මිනිහට එක දවසක් වැඳලා දීලා තියෙනවා නෑ. හැබැයි මේන් ඒකට වාසනාව මං කිව්වේ වෙන දෙයක් නිසා නෙමෙයි. හැබැයි මිනිහා තරහද? ඔබ එහෙම ගෙනත් දුන්නා කියලා මිනිහා තරහද? මිනිහට වැඩ කර ඉඳිද්දි මතක් වෙනවා උදේ දානේ අපිට. හදිසියෙ ගන්නවා ඇමතුමා. මේ අද නේද දානේ තිබ්බේ? ඔව් දානේ තිබ්බා. මං දානේ මොනවද හැදුවේ? එතකොට කියනවා මෙව්වා. හොඳයි. අනේ සාදු. බෝසත් පුතා දරුවෝ දොස් කියන්නෙත් නෑ, අම්මා තාත්තා දොස් කියන්නෙත් නෑ, මිනිහා දොස් කියන්නෙත් නෑ. හැමෝම සාදු කියලා අර දීම අනුමත කරනවා. ඒ තරම් පුතා වස්තුවක් මේ අරහත් දජේ. පූජනීයයි ඒක. ඒ නිසා හැමෝම වර්ග ભેදයක් නැතුව තරාතිරමක් නැතුව ආදරය කරන සොඳුරු වස්තුවක්. ඒකයි මං කිව්වේ මේ ජීවිතේ විතර පින්වන්ත එකක් ආය ලෝකේ නෑ. ස්වාමියාවත් පින් කරලා නෑ. තම බිරිඳගෙන් එහෙම වැඳුම් පිදුම් ලබන්න. ඉස්සර සමාජේ නම් වන්දනා කළා. දැන් මේ අහංකාර මෙවුන්දලා කවදාකවත් වඳිනවා යයි මං හිතන්නේ. වඳින්නේ නෑ ඇත්තටම. වඳින්නේ. කලාතුරකින් වඳින ගෑණියක් හිටියොත් ඒක නිකන් අර පුතා කලුනික හොයනවා වගේ. අමාරු දුර්ලභ වැඩක් එහෙම හොයන්නේ. කන්න දීපු අත හපා කන જાතියේ අම්මන්ඩිලාද වෙසෙන මේ ලෝකේ වන්දනා කරන චරිත සෙවීම දුර්ලභ කාරණාවක්. ඔබ ඔබේ ගෙදර පවුල් ජීවිතය, ඔබේ සමාජ ජීවිතය දිහා හිතලා බලලා ඔබ තීරණය කරන්න. ඇත්තටම ලැජ්ජා බය ඇතුවද ජීවත් වෙන්නේ? මන් දැකලා තියෙනවා පින්වතුනි බොරලැස් ගොමුවේ බල්ලන්ටත් වඩා ප්‍රාථමික ගති තියෙන මිනිස්සු කීප දෙනෙක් ඉන්නවා. නෑ හාඳුරු ආදනේ බොරලැස් ගොමුවට ආවේ. කොහොමද හාඳුරුව ඌවා දන්නේ? එක්ක අපේ හාඳුරුව කියන්න ඕනේ. එහෙම නැත්නම් මේ ගමේ එකෙක් කියන්න ඕනේ. නෑ. කවුරුවත්ම කිව්වේ නෑ මට. මං එහෙ අනුරාධපුරේ වන්නියේ ඉඳලා බොරලැස් ගොමුව දිහා බලාගෙන ඉඳලා මං 탁සේරු කරලා කිව්වේ 100ට 200ක් මං විශ්වාසයෙන් කියන්නේ. ඔබට දුක හිතේ බොරලැස් ගොමුවේ බල්ලෝ ඉන්නවා කිව්වා කියලා. නෑ. බල්ලන්ටත් වඩා නීච වැඩ කරන මේ මනුස්ස රූප තියෙන අය ඉන්නවා කීප දෙනෙක්. මම පෙන්නන්නද? බැරි වේද පෙන්නන්න? පින්වතුනි ඔයාලට ආරංචියක්වත් හම්බෙලා තියෙනවද ලෝකේ බල්ලෙක් විසින් ලපටි ඉතා කුඩා
ලදරු බැල්ලියක්ව දූෂණය කළා කියලා ප්‍රවෘත්තියක් කොහේ හරි කවදා හරි නැහැ. ඍතු කාලයේ පහළ වෙච්ච නැති බැල්ලක් දූෂණය වුණා කියලා ආරංචි වෙලා තියෙනවා නැහැ. වයෝවෘද ගත සවි බිඳී වියලී ගිය ඍතු විපර්යාසයටවත් අහුවෙන්නේ නැති වයෝවෘද බැල්ලක්ව බල්ලේ දූෂණය කළා කියලා ආරංචි වෙලා තියෙනවා නැහැ. මැරිච්ච බැල්ලක්ව දූෂණය කළා කියලා ආරංචි වෙනවද නැහැ. පිරිමි සතෙක්ව බල්ලෙක්ව දූෂණය කළා කියලා ආරංචි තියෙනවා නැහැ. ඔක හරිනේ. ඔහොම බලන්න මනුස්ස ලෝකයේ දිහා දැන්. ඔහොම බලන්න මනුස්ස ලෝකයේ දිහා. ඔහොම බලන්න බොරලස් ගොමුව දිහා. බලලා මට කියන්න ලපටි අය දූෂණය වෙලා නැද්ද? වයෝවෘද අය දූෂණය වෙලා නැද්ද? ඍතු විපර්යාසයට ගති ගරු නොකොට දූෂණය වෙලා නැද්ද? ඒ වගේම පුතා පිරිමි දරුවෝ දූෂණය වෙලා නැද්ද? හොඳට බලන්න. බලලා තාක්ෂේරු කරන්න මේ රටේ මම බොරලස් ගොමු කියලා කිව්වේ ඔබට දැනෙන්න මේ රටේ මෙවැනි සිදුවීම් මේ මනුස්ස ලෝකේ අපි දැකලා නැද්ද? බල්ලන්ටත් වඩා පහළ වැඩ කරන හේතුව ඇයි? ලෞතර බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාළ ලැජ්ජාව බය දෙක නෑ පුතා. මේ රටේ සම්පත් විකුණ පාලකයෝ කනවා. මේ රට වැසියාට හිමි සම්පත් පාලකයෝ භුක්ති විඳිනවා. සුරසැප විඳිනවා. කණ්ඩ නැතුව මන්දපෝසණයෙන් මිනිස්සු මැරෙද්දි, වසංගතයෙන් මිනිස්සු මැරෙද්දි, විවිධ වූ කායික මානසික අපහසුතාවයන්ගෙන් මෙලී පැටලී ඉඳිද්දි සුකෝපභෝගීව අතිරික්ත සම්පත් වින්දනය කරන අතිරික්ත ලෙස සම්පත් වින්දනය කරන පෞකාර පාලකයෝ මේ රටේ නැත්. ලැජ්ජ නැති බය නැති જાති. රටවැසියාව පෙන්නලා ලෝකයාට ඒ රටවැසියාට දෙන්න කියලා ලෝකයාගෙන් ඉල්ලාගෙන කනවා. රටවැසියාව සංවර්ධනය කරන්න කියලා ලෝකෙට රටේ කෑලි බදු දීලා ගෙනාපුවා කනවා. පුදුම පෞකාර ගතිනේ තියෙන්නේ. ඕම් බලන්න දැන් තව දවස් කීපයක් ලබන මාසේ අගභාගයේ ඊතර වෙනකොට මුළු ලංකාවෙම දුප්පත්තුන්ට ගෙවල් හදන්න පුළුවන් තරම් සල්ලි විකුණලා මෙවුන් පෝස්ටර් ගහනවා. වේදිකා හදලා වේදිකා සැරසිලි හදලා එව්වගේ ඉඳලා බොරු කියනවා. රටේ වාහන ප්‍රයෝජනයට අරගෙන ඒගොල්ලොන්ගේ සැනකෙලි පවත්වනවා, රැස්වීම් පවත්වනවා, මහජනයා අදිනවා. මුළු රටම පුතා දිලින්දෝ පෝසත් කරන්න ධනය ඔය දින කීපය ඇතුලේ රටේ පාලකයෝ පක්ෂ විපක්ෂ දේශපාලඥයෝ විනාශ කරලා දානවා. ලැජ්ජත් නෑ මුන්ට, බයත් නෑ. පස්සේ යන ඔබට ලැජ්ජහත් නෑ, බයත් නෑ. අතීතයේ ලංකාව ඉන්දිය සාගරයේ මුතු ඇටය, පෙරදිග ධාන්‍යාගාරය, බුදුන්ගේ දේශය, ලෝකයේ උතුම් රට කියලා විරුදාවලීන් රසකින් පූජනීය වෙච්ච පින්වත් දේශය. මහවැලි කැලණි කළුවලවේ අනගංගා සමනල කන්ද මුදුනේ ඉඳ පැන නැංගා බෑවුම් තනි තලා එල් අතරින් රිංගා මේවා ගලයි මිනි කැට දිය යට අංගා තෝපා තඹල ගම මිනිපේ මින්නේරි මහවැව් වලින් දිය වැල්ල දෙමින් බේරි සරු කරවයි කුඹුරු නිල් පෑයෙන් මේරි මගේ ලක් මෑණියන් හරි පිංකාරී. ඕන් ලංකාව තිබිච්ච විදිය දැන් ඒ ලංකාව තියෙනවද? නෑ. මහවැලි ගඟ, කැලණි ගඟ, කළු ගඟ, වලවේ ගඟ, ඒකෙත් ගෙවල් හදාගෙන, ඒකෙත් හෝටල් දාගෙන, තෝපා තඹල ගමු,
මින්නේරි වැව් පදනම් කරගෙන හෝටල් හදලා. වැව් තාවල්ලේ වැව් පිට්ටනිය වැව් වානේ කවුද හැදුවේ? අක්කර 100,000 ගණන් ඉඩම් අල්ලලා වැව් ඉස්මත්ත කොටාගෙන. කවුද? අහිංසක මිනිස්සු ගෙවල් හදන්න? නෑ. මේ රටේ පාලකයෝ. මෙව්වා දිහා බලාගෙන පූජකයෝද යම් යම් පිදේනි දොළ පිදේනි ලැබමින් ඉන්නවා. ඇස්සරලා බලලා කියාපන්. මේක වැරදි කියලා කියන්නේ. මම හැමදාම කියනවා අපි කසාවතින් අරහත් දජෙන් ලෞතුරා බුදුන්ගේ නාමයෙන් දම් වළඳා සිව්පසේ වළඳා පෝෂණය වෙන පිරිසක් හැටියට එකම ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ පුත්තු හැටියට එක ගමනක් යන එක කණ්ඩායමක් එක ශික්ෂණයකින් එක පැත්තක එක පක්ෂයක ඉඳගෙන මේ රටේ පාලකයන්ට යා යුතු මඟ කියා දෙන්නට ප්‍රවේශ වෙන්න කියලා. නමුත් එකට වෙන්න කැමති නෑ. අදටත් නිල් වේදිකාවේ කොටසයි රතු වේදිකාවේ කොටසයි කොළ පාට වේදිකාවේ කොටසයි. එතකොටම ඉවරයිනේ පුතා සංඝ සමාජය. එතකොටම ඉවරයි. කොටසක් බොදු බලසේනා, කොටසක් රාවණා බලසේනා, කොටසක් මහසොහොන් බලසේනා. කවද්ද පුතා එකතු වෙන්නේ? ඇයි ඔක්කොම එකම පක්ෂයේ භික්ෂු පක්ෂයේ ඔක්කොගේම නායකයා බුදුහාමුදුරුවෝ ඔක්කොගේම න්‍යාය පත්‍රය ප්‍රතිපත්ති ලේඛනය බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ ප්‍රාතිමෝක්ෂය විනය පිටකය එහෙම නැත්නම් ත්‍රිපිටකය මේවා අවබෝධයෙන් භික්ෂුන් වහන්සේලාත් ශ්‍රාවකයෝ වෙන ඔබත් ලෞතුරා බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාළ සැබෑ පෝසත් මිනිස්සු වෙන්නට ඕන සද්ධා ධනෙ, සීල ධනෙ, හිරි ධනෙ, ඔතප්ප ධනෙ ආදී සප්තාර්ය ධනයන්ගේ මහා ධනයන් ජීවිතයට එකතු කරන්න. ඒ වගේම සුත ධනය, ත්‍යාග ධනය, පඤ්ඤා ධනය මේවා මතු දවසක මා ජීවතුන් අතර හිටියොත් ඇවිත් කියා දෙන්නට උත්සාහ කරන අතරේ අදට ඔය අහපු දන 4 රැකගෙන ඒ වාගින් පෝසත් වෙලා වැදගත් පින්වත් බොහෝසත් ගමනක් යන්නට හෙළදීපය අතීතයේ තිබුණු ශ්‍රී විභූතියටගෙන ලෞතුරා බුදුන් දැක නිවන් දකින්නට බෝසත් පරම්පරාවක්ම වේවාය වෙත්වාය කියන හැඟීමෙන් දැඩි අදිෂ්ඨානයකින් සාදුකාරයක් පවත්වලා ඔබ ප්‍රාර්ථනා කරන්න.